කරයි. විමල සූරිය යනු ප්‍රසිද්ධ ව්‍යාපාරිකයෙකි. ඔහු අලුත් ව්‍යාපාරික කටයුත්තකට අත ගැසුවේය. නාවල රාජගිරිය ප්‍රදේශයේ පිහිටි ඔහුගේ විශාල නිවස ලොකු මුදලකට විකුණා ගම්පහට ආසන්න නගරයක තෙල් පිරවුම් හලක් මිලදී ගත්තේය. ඒ ආසන්නයේම ඔහුට පදිංචියට නිවසක් සොයාගත යුතු විය. නිවාස කිහිපයක් පිළිබඳ තොරතුරු ලැබුණද ඔහුගේ සිත ගියේ ඉන්ධන පිරවුම්වලට සැතපුමක් පමණ දුරින් පිහිටි පාරම්පරික වලව්වකටය. එම වලව්ව විකිණීම උදෙසාම අතරමැදි සමාගමක් විසින් නවීන අංග උපාංග සහිත වලව්ව ප්‍රතිසංස්කරණය කර තිබුණි. විමල සූරිය මහතා මිලියන 9.5කට වලව්ව මිලදී ගත්තේය. විරිඳ, පුතා, දුව හා කාලයක සිට ඔවුන් ළඟ සේවය කළ සේවිකාව හා වත්ත බලා කියාගත් මැදිවියේ පුද්ගලයාද සමගින් විමල සූරිය මහතා වලව්වේ පදිංචියට පැමිණියේය. විශාල පොළොවත්තක් මැද පිහිටි මෙම වලව්වේ වර්තමාන හිමිකරුවන් විදේශගතව සිටින බැවින් කාලාන්තරයක් තිස්සේ වසා දමා තිබී ඇත. දුව සහ පුතා ඉහළ මහලේ කාමර දෙකකද මව සහ පියා පහළ කාමරයක්ද Taman සඳහා වෙන් කරගත්තේය. ඉහළ මහලේ පඩි පෙළ සම්පූර්ණයෙන්ම ඉදිකර පැවතුනේ ඝනකම කුඹුප්ලී වලිනි. ඉහළ මහලට පඩි පෙළ සම්බන්ධ වන ස්ථානයේ ආලින්දයකට භාවිත කළ හැකි ඉඩකඩක් පැවතුනි. එම ස්ථානයේ විශාල ජනේලයක් වූ අතර පුටුවක වාඩි වූ විටද වත්තේ ඉදිරි කොටස හා මාර්ගය ඉතා දර්ශනීය ලෙස දැකගත හැකි වෙයි. නිවසේ පදිංචියට පැමිණ ගෙවී ගියේ දින 2-3කි. මධ්‍යම රාත්‍රිය පසුවන තෙක් පරිගණකයේ කටයුතු කරමින් සිටි විමල සූරියගේ පුතා වූ නිර්මාල්ට ඉහළ මහලේ ආලින්දය දෙසින් වී පොළොවේ යමක් පැද්දෙන හඬක් දිගින් දිගටම ඇසෙන්නට විය. ඔහු ටික වේලාවක් එම ශබ්දයට කන් දීගෙන සිටියේය. එම ශබ්දය නොනවත්වාම ඇසේ. ශබ්දය කුමක්ද සොයා බැලිය යුතුයයි සිතූ නිර්මාල් ආලින්දය දෙසට යාමට තීරණය කළේය. නිර්මාල්ගේ කාමරයේ දොර විවර වන්නේ කෙලින්ම ආලින්දයටය. වැඩි චකිතයකින් තොරව නිර්මාල් දොර හැරියේය. දුටු දසුනින් ඔහු බිරන්තට්ටු වී ගියේය. ආලින්දයේ ජනේලය අසල එළිය දෙස බලාගෙන ගැහැණු කෙනෙකු පැද්දෙන පුටුවක වාඩි වී පැද්දෙමින් සිටි. ඒ ඇසෙනුයේ පුටුවෙන් නැගෙන හඬකි. ලාමී පැහැයට හුරු සුදු ආලෝකයක් ඇගේ ශරීරය වටා පවතී. නිර්මාල් කරන්නේ කුමක්ද යන්න අවබෝධයකින් තොරව තත්පර කිහිපයක් බලා සිටියේය. පැද්දෙමින් සිටි කාන්තාව නිර්මාල් දෙසට හැරිනි. ඇගේ ගිනි රත් පැහැ ඇස් දෙක දුටු නිර්මාල් මර හඬදී කෑ ගැසුවේය. කාමරයට ඇතුළු වී දොර වසා ගත්තේ කෙසේද කියා හෝ ඔහුට මතක නැත. ඔහු අධික ලෙස තැතිගත්තේය. නිර්මාල්ගේ කෑ ගැසීමත් සමගම නිවසේ සියල්ලෝ උඩුමහලට දිව ආවෝය. නිර්මාල්ගේ දොරට තට්ටු කරනු වෙනුවට දොර ඇරගෙන ඇතුළට ගියේය. දොර ලොක් කර නැත. කට්ටිය ඇතුළට යද්දී නිර්මාල් කෑ ගසමින් සිටියේය. ඇඳට ඔහුගේ මුහුණ ඔබාගෙන සිටි නිර්මාල්ගේ පිටට පියා අත තබත්ම නිර්මාල් තවත් ගැස්සී කෑ ගසන්නට විය. නිවසේ සියල්ලෝ පැමිණ කතා කරත්ම ඔහු තරමක් සංසුන් විය. ඔහු දුටු දේ පිළිබඳ පැවසුවත් කිසිවකු එය විශ්වාස නොකළේය. නිර්මාල් දැඩි ලෙස තැති ගැන්වී සිටියේය. වසුදා පහන් විය. නිර්මාල්ට හොඳටම උණ ගැනී තිබුණි. වසුදින උදයේ දියණිය වූ හංසිකා පුදුමාකාර කතාවක් පැවසුවේය. නිවසට පැමිණගත වූ දින 4 සෑම දිනකම උදේ ආලින්දයේ තබා තිබූ සෙටියේ නිර්මාල් පැවසූ තැන තබා ඇති පුටු දෙක ඈත් කර දමා තිබූ බවය. ඒ තමා විසින් සෑම දිනකම යලි ලං කළ බව ඇය පැවසුවේය. මේ සිදුවීම් සමගම ඔහු උඩු මහල අත්හැරියේය. නිර්මාල්ට දෙහි කපා ආරක්ෂා නූලක් දැමුණ අතර ඔහු සුවය ලැබිය. කාලය කිමින් ගෙවී ගියේය. සෑමදාම රාත්‍රියේ කිරිකිරි ශබ්දය සැමටම ඇසේ. මෙය නිවසේ අයට මහත් වූ හිසරදයක් බවට පත්විය. ඔහු මෙම ගැටලුවෙන් මිදෙන්නට මාර්ග සොයන්නට විය. මංග අයියා පිළිබඳ ඔවුන්ට අසන්නට ලැබුණේ මේ අතරතුරය. විමසූරිය මහතා මංග අයියා හමු වී සියල්ල විස්තර කළේය. කටයුතු සම්පාදනය කිරීමට පෙර දිනක් මංග අයියා පැමිණ නිවසේ නතර විය යුතුයයි පැවසුවේය. කතා කරගත් පරිදි මංග අයියා පැමිණියේය. ඉහළ මාලයේ නිර්මාල්ගේ කාමරයේ නතර විය. උඩුමහලේ සියලු ලයිට් නිවා ඔහු නිදාගත්තේය. වෙහෙසත් සමග ඔහුට නිින්ද ගියේය. රාත්‍රියේ කවුරුන් හෝ කාමරයට පැමිණෙනු දැනී මංග අයියා අවදි විය. ඔහු දුටුවේ මැදිවිය පසු කළ කාන්තාවකි. ඇයගේ කර දෙපැත්තේ උරහිස් වැසෙන ලෙස ගොතන ලද පෙනුම සහිත රෙද්දක් විය. ඇය වටාලාමී පැහැයට හුරු සුදු ආලෝකයක් පවතී. ඇය කෙලින්ම මංග අසලට පැමිණියේය. මංග බිය වූයේ නැත. ඇයගේ ගිනි පුළුගුවන් ඇස් දෙකටද මංග බිය වූයේ නැත. යකුන් මෙල්ල කළ මංගට මෙය මහ දෙයක් නොවිය. කිසි අමනුෂ්‍යයෙකුට මංගගේ ශරීරයට ලංවිය නොහැකි බව ඔහු දනී. උඹ හදන්නේ අපිව එලවන්නද? මේ අපේ වලව්ව. කවුද එහෙම කිව්වේ? මංග කිසිවක් නොදන්නාසේ ඇසීය.
උඹ හිතුවේ මං මෝඩයෙක් කියලාද? උඹ ආවේ බලාගෙන යන්නනේ අපිව එලවන්නේ කොහොමද කියලා. එලවන්න පුළුවන්ද කියලා බලපන්. යයි කී එම මළගිය ආත්මය නොපෙනී ගියේය. ඔහුට පුටුවක හඬක් ඇසුනේ නැත. ඊට වඩා සජීවී අවස්ථාවකට මුහුණ දුන්නේය. මෙවැනි දෙයක් කළ හැක්කේ යම් ශක්තිමත් ආත්මයකට පමණක් බව මඟ අත්දැකීමෙන්ම දනී. අනෙක් කරුණ වූයේ ඒ අවස්ථාවේ ඇයත් සමග තවත් කිහිප දෙනෙකු සිටිය යුතුයයි ඔහුට අවබෝධ වීමයි. මෙවන් අය ඉවත් කිරීම පහසු නොවන බව මඟ අත්දැකීමෙන්ම දනී. වසුදා උදේ සිදු වූ සිදුවීම නිවසේ අයට මඟ නොපැවසූ අතර ශබ්දය ඇසුණු බව පමණක් පැවසුවේය. ඔහු එසේ කළේ නිවසේ අය එය විශ්වාස නොකරන බැවිනි. නිවසේ දෝෂය ඉවත් කිරීම සඳහා සති දෙකකට එහා දිනයක් යොදා ගත්තේය. මඟ පිටව ගියේය. එදින රාත්‍රියේ සිදු වූයේ නොසිතූ දෙයකි. මෙතෙක් පැවති කිරිකිරි ශබ්දය වෙනුවට බර අඩි තබන ශබ්දය, විවිධ භාණ්ඩ පොළොවේ ගැටෙන ශබ්ද රාත්‍රිය පුරා ඉහළ මහලෙන් ඇසෙන්නට විය. වසුදින බලන විට බිම පෙරළුණ දෙයක්ද නැත. මෙම ගැටලුව නිසා නිවැස්සෝ හෙම්බත් වී සිටියෝය. මඟ පිට වී දෙවනි රැවේදී රාත්‍රී 10:00 පමණ සියල්ලෝ ශාලයේ අසුන්ගෙන සිටියෝය. ඉහළ මාලයේ නිරන්තර ශබ්ද නෑඟයි. ඔවුන් මේ පිළිබඳ කතා කර සිටියේය. එක්වරම බිරිඳ යටි ගිරියෙන් කෑ ගැසුවේය. ඇය පඩි පෙළ ඉහළ බලාගෙන සිටියේය. විමල සූරියද ඒ දසුන දුටුවේය. ළමුන් සිටියේ පඩි පෙළට පිටුපාය. ඔවුන් එය නොදුටුවේය. යම් ඡායාවන් දෙකක් පඩි පෙළ ඉහළ සිට ඔවුන් දෙස බලා සිටියේය. නිවසේ සියල්ලෝ රාත්‍රියේම නිවසින් පිටවීමට තීරණය කළෝය. පූජාව පැවැත්වෙන දිනය දක්වාම ඔවුහු නිවසට පැමිණියේ නැත. දෙසතියකට පසු පූජාව සූදානම් විය. මලයාලම් පූජා විධි අප දැක ඇති තොවිල් ශාන්ති කර්මවලට වඩා සම්පූර්ණයෙන්ම වෙනස් වෙයි. ශාලයේ බිම තින්නූරු නම් අලුවලින් චක්‍ර 3ක් හඳිනු ලබයි. පළමු වෙන්න මලයාලම් දේව චක්‍රයයි. දෙවැන්න දිෂ්ටි බන්ධනයයි. අනෙක නිවසේ ආරක්ෂාවට අඳින ලද යන්ත්‍රය ජීවම් වීමට තබන මණ්ඩල යන්ත්‍රයයි. දේව චක්‍රය මැදේ පොල් ගෙඩිය හා අඹ කොළ සහිත මුට්ටි 3 තබන අතර බිම අඳින චක්‍රය වැසී යන ලෙස පාට මල් දමයි. මල් ඉතා විශාල ප්‍රමාණයක් මේ සඳහා අවශ්‍ය වෙයි. වලතුරු මල් අතර තබයි. දිෂ්ටි බන්ධනය තුලට රත් මල් හා බැඳුම් වර්ග පමණක් භාවිත කරනු ලබයි. පූජාව ආරම්භයත් සමගම යන්ත්‍රය ඉබේ ජීවම් වීම ආරම්භයි. මලයාලි ශාස්ත්‍රයේ පවතින විශේෂත්වයද එයයි. පූජාව ආරම්භීමත් සමගම මංගගේ ගෝලයක දිෂ්ටි බන්ධනය තුල වාඩි කරවිය. ඉන්පසු මන්ත්‍ර කිහිපයක් පවසා තින්නූල් ටිකක් ඔහුගේ නළලේ ආලේප කළේය. ටික වේලාවකින් ඔහු සලිත වන්නට විය. බන්ධන චක්‍රය යනු නිවසේ සිටින සියලු මළගිය ආත්ම ගෙනා එම කොටුව තුලට ගෙන කොටු කර ගැනීමට අඳිනු ලබන එකකි. ඒ මත පුද්ගලයෙකු තැබුවේ එම ආත්මයත් සමග කතා බහ කිරීමටය. ටික වේලාවකින් ඔහු ගැහැණු හඬකින් මහා හඬින් සිනාසෙන්නට විය. "උඹ ආවද? බලමු ඔබ කොහොමද අපිව එලවන්නේ කියලා." මුලින් සැර දැමූ මළගිය ආත්මය මංග එයා මතුරන ලද තින්නූල් ආලේප කළ කඩුව අතට ගත්ම සැර බාල කළේය. ඇය පිළිබඳ සහ පෙර සිදුවීමක් විස්තර කරන්නට විය. අදින් වසර 60-70කට පෙර ඉංග්‍රීසි හුරුවට හැදුණු යුවලක් වලව්වේ ජීවත් වී ඇත. වතු හිමිකරුවක වූ ස්වාමියා බිරිඳ පිළිබඳ උනන්දුවක් දක්වා නැත. ස්වාමියාගේ මිතුරෙකු සමග අනියම් සම්බන්ධතාවක් ඇති කරගන්නා ඇය ඔහුව වරින් වර නිවසට ගෙන ආගනී. අවසානයේ සිදුවන්නේ ඉහළ මහලේ පැද්දෙන පුටුව මතදීම ස්වාමියාගේ වෙඩි පහරකින් ජීවිතයෙන් වන්දි ගෙවීමටය. මිතුරාටද නිවස තුලම පහර දී මරා දමා ඇත. උන් දෙදෙනාගේ ආත්මයන් මේ දක්වාම නිවසේ වෙසෙයි. වරින් වර නිවස මිලදී ගන්නා අය ටික දිනකින් නිවස විකුණා දැමීමට සිදුවන සිදුවීම් මේ මළගිය ආත්ම විසින් ඇති කරනු ලබයි. සියලු පූජා අවසානයේ මළගිය ආත්ම යම් බන්ධනයකට ලක් කර ඉවත් කරනු ලබයි. මලයාලි ශාස්ත්‍රයට අනුව එම මළගිය ආත්ම ඉන්පසු මලයාලි ඇදුරාගේ සේවයට බන්ධනය වේ. මලයාලි ගුරුකමේ අවසන් උද්වේගකර අවස්ථාව වනුයේ දෙදෙනෙකු කඩුව ඔසවාගෙන සිටින විට එහි කැපෙන පැත්ත මත මලයාලි ඇදුරා සිටගෙන නිවැසියන්ගේ ආරක්ෂාවට නළලෙසින් ආලේප කිරීමයි. බොහෝ විට කඩුව මත සිට ගන්නා අවස්ථාවේ ඇදුරාගේ ශරීරයේ සිටින්නේ මලයාලි මහසෝනාය. මොහු ඉතා දරුණුය. කඩුව හරිහැටි අල්ලා ගැනීමට නොහැකි වුවහොත් අත ඇති පන්දමෙන් හෝ අත ඇති දෙයින් පහර කෑමට සිදුවේ. කෙසේ හෝ පූජාව අවසන් විය. නිවසේ දෝෂය ඉවත් විය. ටික කලකින් නිවස සාමාන්‍ය තත්ත්වයට පත් විය. තවත් මේ වගේ හොල්මන් කතා අහන්න අපේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.